මේ ඊයේ රෑ ඔයාගෙන් ගත්ත සාරය. අයියා ඇයි බං? මේක අරන්. මොන මගුලක්ද? ඊයා බං මොනවද මේ? මේ අපේ මෝඩ මිනිහට අනුව මේවා පෙරේත කෑම. ඒවනේ මේවා තමයි දිව්‍ය භෝජන. තකින්වත් මොනවද බං මේ? සෝයා මීට් සමග හුලං ඉස්කෝතු. මොනවද? මේ මේ ඊයේ රෑ ඔයාගෙන් ගත්ත සාරය. ලේ. මං black. A few moments later. කන්න දෙන්නකෝ. ඊයා බං යන්නකෝ. මොනවද බං ඔය උඹ කන්නේ? ස්වාමි. යන්නකෝ. ඊයා බං මොනව පෙරේත පුරුදු දාන්නේ නෑනේ බං මේවා. පෙරේත පුරුදු කියන්න එපා. මේවා මේ අතිශය ජනප්‍රිය කෑම. අතිශය ජනප්‍රිය කෑම වල අර සෝස් දාගෙන හුලං ඉස්කෝතු කනවා. ඇලට වෙලා. අනේ මන්ද බං. උඹලටත් රැක බං. කිද්දකින්වත්. ඌව කන්න පුළුවන් ඈ? බෑ ඔයාගේ පාර. ඔයාගේ ඊයේ රෑ ගත්ත ලේ. ඔව් උඹ ඩ්‍රැකියුලා වගේනේ කොහොමද? කමන කාපන් කාපන් කාපන්. හොඳට කාපි ඈ. ඒවා කෑම ඔයා දන්නා? හොඳට කන්න මගේ දෙයියෝ ඈ. ආ ගහගෙන යයි වතුර වැඩි වෙලා. නෑ හැම වෙලාවෙම මට බනින්න එපා. මිනිස්සු බයිනා මට බයිනා කියලා ආදරෙන් කතා කරන්න. මගේ සත්තලම් මැණික ඔය දැන් යන්න. ඔය දලාව කන්න එපා ඈ. දලාව තොට හිර වේ කාලා වරෙන්.